Redmi 13C 4G ස්මාර්ට්ෆෝන් එක මේ ඩිවයිස් එක ඔයාලට TRC SL ඇප් එක සහිතව මිලදී ගන්න හැකියාව තියෙනවා. පහළ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් ඔයාලට විස්තර වගේ දේවල් දැනුවත් වෙන්න පුළුවන්කම තියෙන විදිහට ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ප්‍රධානම performance පැත්තෙන් කතා කරද්දී අපිට ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙනවා ප්ලාස්ටික් බිල්ඩ් අප් එකක් තමයි ඩිසයින් එක පැත්තෙන් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ සහ ට්‍රිපල් කැමරාවක් ඊට අමතරව ෆ්ලෑෂ් ලයිට් එක ඩිවයිස් එකේ බර ග්‍රෑම් 192 වගේ යුක්ත බරක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඩෙඩිකේටඩ් ස්ලොට් එකක් හම්බ වෙනවා. සිංගල් ස්පීකර් එකක් සහ ඉතින් ඔයාලට ඩිවයිස් එකට හම්බ වෙනවා හෙඩ්ෆෝන් ජැක් එකකුත් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන අතර ඉන්ෆිනිටි කටවුට් එකට හුරු අඟල් 6.74 ඉන්චස් IPS LCD පැනල් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. 90 of support කරන ස්ක්‍රීන් රිෆ්‍රෙෂ් රේට් එකක් හම්බ වෙනවා. උපරිම බ්‍රයිට්නස් ක්වොලිටි වාට නිස්සයිසික වගේ එන බ්‍රයිට්නස් ලෙවල් එකක් තමයි මේ ඩිවයිස් එකට ලැබෙන්නේ. 720x1600 වගේ එන පික්සල් රෙසලූෂන් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. Coring Gorilla Glass වලින් තමයි ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ ප්‍රොටෙක්ෂන් එකක් විදිහට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. සහ 4GB 6GB 8GB RAM එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. 128GB සහ 256 වලින් වාට ස්මාර්ට්ෆෝන් එක මිලදී ගන්න හැකියාව තියෙන අතර MediaTek Helio G85 12 nanometers වලින් සපෝට් කරන ප්‍රොසෙසර් එක තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. සහ කෝස් 8කින් CPU එක හම්බ වෙනවා. ග්‍රැෆික් වාට Mali G52 MC2 කියන ග්‍රැෆික් වර්ෂන් එකෙන් සමන්විතව එන මෙගාපික්සල් 50ක ලෙන්ස් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකේ ප්‍රධාන ලෙන්ස් එක වාට ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. සහ මෙගාපික්සල් දෙකක මැක්‍රෝ ලෙන්ස් එකක් සහ ඇක්සලරි ලෙන්ස් එකක් හම්බ වෙනවා 0.8 මෙගාපික්සල් වලින් 1080p 30fps දක්වා වීඩියෝ පහසුකම ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඔයාලට බැක් කැම් එකෙන් සහ සෙල්ෆි කැමරාව පැත්තෙන් කතා කරද්දී ඔයාලට මෙගාපික්සල් 8ක ලෙන්ස් එකක් සහ සෙල්ෆි කැමරාව පැතුනොත් ඔයාලට 1080p 30fps දක්වා වීඩියෝ පහසුකමකින් සමන්විතව ඊට අමතරව ඔයාලට සයිඩ් මවුන්ට් වල ෆින්ගර්ප්‍රින්ට් ස්කෑනර් එකක් හම්බ වෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන අලුත් කෙනා බැටරි කැපැසිටි ඔයාලට මිලිඇම්පියර් 5000 කුත් බැටරි කැපැසිටි එකක් ලැබෙන අතර 18 note fast charging තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් ඔයාලට මේ device එක මිලදී ගන්න පුළුවන්කම තියෙනවා TRC SL app එක සහිතව පහළ description එකෙන් ඔයාලට විස්තර වගේ දේවල් දැනුවත් වෙන්න පුළුවන්කම තියෙන විදිහට. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන අලුත් කෙනෙක් නම්